ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ඩෙවිලිෂුට් YouTube channel එකත් එක්ක කරන අලුත් මලුත් වීඩියෝත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එක ඔයාලත් එක්ක කතා කරන්න හිතන් ඉන්නේ eBay එකේ අලුත් අප්ඩේට් එකෙන් පස්සේ exclude shipping location select කරන්නේ කොහොමද කියන දේ ගැන තමයි මම ඒතකොට මේ වීඩියෝ ඔයාලත් එක්ක කතා කරන්න ඉන්නේ. ඉතින් ඔයා මගේ channel එකට අලුත් member කෙනෙක් නම් channel එක subscribe කරන්න, bell icon එක on කරන්න. එතකොට මම මේ channel එකෙන් ඔයාලට eBay updates වගේම YouTube updates එතකොට e-money කියන platforms ගැන අලුතින් ඇවිල්ලා තියෙන ඒ දේවල් ගැන අප්ඩේට් දෙන්න තමයි මම මේ channel එක දිගටම කරගෙන යන්නේ. ඉතින් channel එක subscribe කරලා bell icon on කරලා තියන්න අලුත් එන videos වල notification ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. සහ දැන් අලුත් Speedpak update එකත් එක්කම ඉතින් listing දාන format එක update ලා තියෙනවා. ඒ ගැන මම videos කිහිපයක් කරලා තියෙනවා. Speedpak update එක ගැන videos කිහිපයක් කරලා තියෙනවා. ඉතින් මගේ eBay playlist එක බලන්න අලුත් කෙනෙක් නම් ඒ දේවල් බලලා ඉගෙන ගන්න. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් exclude shipping locations අපි select එහෙම list එකක් හදාගෙන තියාගෙන ඉන්නේ ඇයි කියලා මුලින්ම දැනගන්න එපා. අපි සාමාන්‍යයෙන් eBay එකේ item sell කරන්නේ අපි business එකක් විදිහට අපි profit කරන්න. එතකොට ළමයි ඔයාලා items sell කරද්දී ඔයාලට සමහරලාවට item එක දැන් ship කරලා ඔයාලා tracking update කරනවා. tracking update කරාට පස්සේ සමහරලාවට ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන් item එකක් බයර්ට ඩිලිවර් වෙලා නමුත් බයර් මැසේජ් දානවා බයර් කේස් ඕපන් කරනවා item එකකට ලැබුණේ නැහැ සමහරලාවට නැත්තම් item එකකට ලැබිලා කියලාත් ඇවිල්ලා දැන් ඔයාලට මැසේජ් දානවා යාට item එක ලැබුණේ නැහැ රිෆන්ඩ් කරන්න නම් මම ප්‍රශ්න දානවා නෙගටිව් ෆීඩ්බැක් දෙනවා ඔය වගේ ප්‍රශ්නත් එක්ක ඔය වගේ ප්‍රශ්න ඔයාලට එතකොට ඉස්සරහ කලින් ඔයාලට ඇවිල්ලත් ඇති සමහරට ඔයාලට ඉස්සරහට ඒ වගේ සමහර ඒ වගේ ප්‍රශ්න එන්න පුළුවන්. ඔය හේතු හින්දා තමයි අපි සාමාන්‍යයෙන් අපි එක්ස්ක්ලූඩ් කරන්නේ අපි මේ කන්ට්‍රීස් ටික ස්කෑමර්ස්ලා. එතකොට ඒ අයිටම් එක ලැබිලත් එයාට අයිටම් එක ලැබිලා නැහැ කියනවා නම් එයා ඉතින් බොරුකාරයෙක්නේ. අපි ඒ හේතුව හින්දා අපි ඒ කන්ට්‍රීස් ටික මෙහෙම කන්ට්‍රීස් ලිස්ට් එකක් හදාගෙන තියන් ඉන්නවා. ඒ කන්ට්‍රීස් ටික අපි බ්ලොක් කරනවා. ඒක නමුත් ඒක නැත්තම් අපිට ඒක අපිට අවාසියක්නේ. අපි eBay ගන්න. එතකොට අපි ප්‍රොෆිට් එකක් ගන්න. නැත්නම් ඒක අපිට අවාසියක් වෙනවා. ඒ කන්ට්‍රීස් ටික බ්ලොක් කරන්න. නැත්නම් ඔයාලා ඒ නිසා හරියටම දැනගන්න ඕන මොන කන්ට්‍රීස් ටිකද එක්ස්ක්ලූඩ් කරන්න කියන එක ගැන ඔයාලා හරි අයිඩියා එකක් ගන්න ඕන. ඉතින් මෙතන ඉඳන් මේ වීඩියෝ ස්කිප් කරන්න නැතුව බලන්න. මම හරියටම කියලා දෙනවා ඔයාලට අලුත් ෆෝමැට් එකේ කොහොමද කන්ට්‍රීස් ටික බ්ලොක් කරන්න කියලා එක්ස්ක්ලූඩ් කරන්න කොහොමද කියලා මම ඔයාලට මම එතකොට ලේසි වෙන්න ඔයාලට ලේසි වෙන්න මම ලිස්ටින් එක ඩ්‍රාෆ්ට් කරලා තියන් ඉන්නවා මගේ account එකේ. එතකොට අලුත් ෆෝමැට් එකේ පල්ලෙහාටම ගියාට පස්සේ තියෙනවා මෙතන exclude locations කියලා තියෙන optional කියලා මේ විදිහට ඔයාලා ගියාට පස්සේ මේ විදිහට වැටෙන්නේ ෆෝමැට් එකේ එතන තියෙන ඇෆ්‍රිකා, ඒසියා, සෙන්ට්‍රල් ඇමරිකා and කැරිබියන්, යුරෝප්, මිඩල් ඊස්ට්, නෝර්ත් ඇමරිකා, ඕෂේනියා, සවුත් ඊස්ට් ඒසියා, සවුත් ඇමරිකා, PO box මේ විදිහට වැටලා තියෙනවා. මේ විදිහට ළමයි ඔයාලා මතක තියාගන්න ඔයාලා මෙතන කන්ට්‍රී එක මෙතන මේ ටික් එක අයින් කරා කියන්නේ ඔයාලා එක්ස්ක්ලූඩ් කරන ලිස්ට් එකෙන් මේ කන්ට්‍රී එක රිලීස් කරනවා. ඒ කියන්නේ එක්ස්ක්ලූඩ් ලිස්ට් එකට ඇඩ් කරන්න නැවෙන ඔයාලා ටික් කළොත් විතරයි මේ කන්ට්‍රී එක එක්ස්ක්ලූඩ් වෙන්නේ. ඔයාලා ඒ ගැන හරියටම අයිඩියා ගන්න මෙතන ටික් කරොත් විතරයි ඔයාලගේ කන්ට්‍රීස් හරියටම එක්ස්ක්ලූඩ් වෙන්නේ. ඒක ඔයාලා හරියටම මතක තියාගන්න. ඒතර අපි ඇලස්කා කියන කන්ට්‍රී එක එක්ස්ක්ලූඩ් කරනවා. US Protectorates කියන කන්ට්‍රී එක එක්ස්ක්ලූඩ් කරනවා. PO box කියන එක APO කියන එක අපි එක්ස්ක්ලූඩ් කරනවා. මෙතන ඇෆ්‍රිකා කියන එකේ ළමයි ඔයාලා සාමාන්‍ය මෙතන කන්ට්‍රීස් ටික ඔක්කොම මෙතන බ්ලොක් කරනවා. මෙතන මේ විදිහට ඔක්කොම බ්ලොක් කරලා මෙතන all countries ගියාට පස්සේ අපි මෙතන බ්ලොක් කරන්නේ නැති කන්ට්‍රීස් ටික අපි මේ විදිහට ටික් අයින් කර ගන්නවා. ඒක ඔයාලා මතක තියාගන්න. මේ විදිහට ක්ලියර් කරලා අපි එතකොට ආයි මොළේ ඉඳන් එතකොට ඇෆ්‍රිකා වලට ගිහිල්ලා all countries ගිහිල්ලා අපි items මෙතන මේ ටික් කලාගේ මෙතන ටික් ඔක්කොම වෙලා තියෙනවා කියන්නේ මෙතන එක්ස්ක්ලූඩ් වෙලා කියන එක. අපි මෙතන ෂිප් කරන කන්ට්‍රීස් ටික එක්ස්ක්ලූඩ් ලිස්ට් එකෙන් රිලීස් කර ගන්නවා. ඒ කියන්නේ මෙතන ටික් එක අයින් කරලා පස්සේ ඒ කන්ට්‍රීස් ටිකට තමයි අපි අයිටම් එක ෂිප් කරන්නේ. ඒ ගැන හරියටම අයිඩියා එකක් තියාගන්න. එතකොට ඇල්ජීරියා වලට අපි ෂිප් කරනවා. එතකොට බෙනින් වලට අපි ෂිප් කරනවා. බොට්ස්වානා වලට අපි ෂිප් කරනවා. ඊට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා ළමයි කෙන්යා වලට අපි ෂිප් කරනවා. ඊට පස්සේ තව තියෙනවා මොසැම්බික් වලට අපි ෂිප් කරනවා. තව තියෙනවා නැමීබියා වලට අපි ෂිප් කරනවා. තව පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා සීෂෙල්ස් වලට ෂිප් කරනවා. ඊට පස්සේ සවුත් අප්‍රිකා වලට ෂිප් කරනවා. ටැන්සානියා වලට ඊට පස්සේ උගන්ඩා වලට. ඒ කන්ට්‍රීස් වලට අපි ෂිප් කරනවා. අනිත් කන්ට්‍රීස් ටික එක්ස්ක්ලූඩ් කරනවා. ඊට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා ඒසියා කියලා. ඒසියා වල අපි එක්ස්ක්ලූඩ් කරන කන්ට්‍රීස් ටික මේ විදිහට අපි මේ විදිහට ඔක්කොම ක්ලියර් කරලා අපි එක්ස්ක්ලූඩ් කරන කන්ට්‍රීස් ටික විතරක් මෙතනින් අපි ටික් කරගමු. හරිද ළමයි? එතකොට ඇෆ්ගනිස්තාන් අපි එක්ස්ක්ලූඩ් කරනවා. ඊට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා චයිනා වලට අපි චයිනා එක්ස්ක්ලූඩ් කරනවා. ඊට පස්සේ තව පල්ලෙහාට ගියාට පස්සේ ඉන්දියා, ඉරාක්, ඊට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ තව තියෙනවා
තව තියෙනවා මැකැව් තියෙනවා. ඊට පස්සේ තව පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා පාකිස්තාන් ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා ශ්‍රී ලංකා ඊට පස්සේ තායිවාන් ඊට පස්සේ පල්ලෙහාට තව ටිකක් ගියාට පස්සේ තියෙනවා යෙමෙන් කියලා තියෙනවා. ඊට පස්සේ තව තියෙනවා ඉන්දියා අපි එක්ස්ලූඩ් කරලා තියෙන්නේ. එතකොට තව ටිකක් උඩට ගියාට පස්සේ තව තියෙනවා බංග්ලාදේශ්. එතකොට අපි එතන එක්ස්ලූඩ් කරනවා. හොංකොං එක්ස්ලූඩ් කරනවා. මේ කන්ට්‍රීස් ටික අපි එක්ස්ලූඩ් කරනවා. එතකොට ඒසියා වලින් ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා සෙන්ට්‍රල් ඇමරිකා ඇන්ඩ් කැරිබියන් කියලා. මේ එතන මේ කන්ට්‍රීස් වලින් අපි මෙතන ඔක්කොම ටික එතකොට සිලෙක්ට් කරලා ඕල් කන්ට්‍රීස් ගිහිල්ලා අපි ෂිප් කරන කන්ට්‍රීස් ටික මෙතනින් අයින් කරගන්නවා. එක්ස්ක්ලූඩ් ලිස්ට් එකේ අපි ෂිප් කරන කන්ට්‍රීස් ටික අයින් කරගන්නවා. ඇන්ගෝලියා වලින් අයින් කරගන්නවා. ඊට පස්සේ අරූබා අයින් කරගන්නවා. ඊට පස්සේ බහමාස් ඊට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ තව තියෙනවා කොස්ටාරිකා. ඊට පස්සේ තව පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා එල් සල්වඩෝර්. ඊට පස්සේ තව පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා මෙන්න මේ කන්ට්‍රි එක හොන්ඩුරස්. ඒ කන්ට්‍රි එක අයින් කරගන්නවා. ඊට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා ජමේකා. ඊට පස්සේ තව ටිකක් ගියාට පස්සේ පල්ලෙහාට පැනමා පුට්‍රිකෝ. මේ කන්ට්‍රීස් අපි රිලීස් කරගත්ත අපේ ලිස්ට් එකෙන්. ඒ කන්ට්‍රීස් වලට අපි ෂිප් කරන මේ එතන මේ ටික් කරලා තියෙන කන්ට්‍රීස් තමයි අපි එක්ස්ක්ලූඩ් කරන්න ළමයි සෙන්ට්‍රල් ඇමරිකා ඇන්ඩ් කැරිබියන් වලින්. ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා යුරෝප් ගියාට පස්සේ අපි යුරෝප් ඕල් කන්ට්‍රීස් වලට අපි අයිටම් ෂිප් කරනවා. එතකොට පල්ලෙහාට තව ටිකක් ගියාට පස්සේ මෙතනින් අපි ටික් එක අයින් කරගන්නවා. ඊට පස්සේ තියෙනවා මෙතන කන්ට්‍රීස් ටිකක්. එතකොට මිඩල් ඊස්ට් වලට ගියාට පස්සේ කන්ට්‍රීස් දෙකයි. එතකොට ඒ ටික හරි. අපි තව ටිකක් පල්ලෙහාට ගිය පස්සේ තියෙනවා නෝර්ත් ඇමරිකා වල අපි යන් ඊට පස්සේ අතුරට ගිහලා බලමු. නෝර්ත් ඇමරිකා වල මෙතන තමයි. එතකොට අපි කැනඩා වලට ෂිප් කරනවා අයිටම්ස්, මෙක්සිකෝ වලට ෂිප් කරනවා. මේ කන්ට්‍රීස් තුන එක්ස්ක්ලූඩ් කරනවා. ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට ගිහලා බලමු. සවුත් ඒසියා නෝර්ත් ඇමරිකා වල හරි. ඊට පස්සේ ඔෂේනියා වලට ගිහලා බලමු. එතකොට ඔෂේනියා වලින් අපි මොන කන්ට්‍රීස් වල ෂිප් කරන්න? නිව්සීලන්ත වල ෂිප් කරනවා. ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට ගිහලා බලමු. ඕස්ට්‍රේලියා වලට එතකොට අපි ෂිප් කරනවා. ඒක මම දැන් අයින් කරලා තියෙන්නේ. ඊට පස්සේ ඇමරිකන් සැමෝවා කියන එක අපි එක්ස්ක්ලූඩ් කරනවා. ඊට පස්සේ ෆීජි වලට අපි ෂිප් කරනවා. ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට ගියට පස්සේ තියෙනවා පැපුවා නිව් ගිනියා වලට අපි ෂිප් කරනවා. ඒ හින්දා මම මෙතන ටික් එක අයින් කරලා තියෙන්නේ. මෙතන නිව් කැලඩෝනියා කියන එක අපි ෂිප් කරන්නේ. ඒතකොට ඒක එක්ස්ක්ලූඩ් කරනවා. එතනින් ඩන් දෙන්න. ඊට පස්සේ පල්ලෙහාට ගියට පස්සේ ළමයි සවුත් ඇමරිකා වලින් ගියට පස්සේ ඕල් කන්ට්‍රීස් ගියට පස්සේ ඒක හරි. ඒක අපි ගාන සිලෙක්ට් කරලා තියෙන්නේ. එතකොට ඔය කන්ට්‍රීස් ටික තමයි බ්ලොක් වෙන්නේ. පල්ලෙහාට ගියට පස්සේ තව තියෙනවා ළමයි PO box කියලා. අද වලින් PO box කියන එකත් මේ විදිහට ටික් වෙන්න ඕන. අපි ඒ කන්ට්‍රි එකත් එක්ස්ක්ලූඩ් කරනවා. එතකොට ඕක තමයි ලිස්ට් එක අපි හරියටම අප්ඩේට් එක පස්සේ කන්ට්‍රීස් ටික එක්ස්ක්ලූඩ් කරන මෙතඩ් එක මේක තමයි. එතකොට ඔයාලා මේ වීඩියෝ එකෙන් අන්තිම දෙයක් ඉගෙනන්න ඉතින් මම හිතනවා. ඉතින් channel එක subscribe කරන්න. තු member කෙනෙක් නම් ඉතින් channel එක subscribe කරන්න, bell icon එක ගෝල් කරන්න. ඉස්සරහට එන මේ videos වගේ දේවල් අලුත් තියෙන දේවල් ඔයාලා ඉගෙන ගන්න මගේ channel එකෙන්. මට පුළුවන් උපරිමයෙන් මම මේ දේවල් වලට කියලා දෙනවා. ඉතින් දිගටම channel එකත් එකතු වෙලා ඉන්න. ඔයාලා දෙයක් ඉගෙන ගත්තා නම් ඉතින් තව කෙනෙක්ට බලන්න මේ දේවල් share කරන්න. අපේ FB group එකේ තියෙනවා dropshipping controller එකේ මම දාන්න description එකේ link එක join වෙන්න අපේ group එකට. ප්‍රශ්න අහන්න. සහ අපේ තියෙනවා FB page එක like කරන්න. message එකක් දාන්න page එකට. ඉතින් අපි තියෙන ප්‍රශ්නේ විසඳගෙන ඉස්සරහට වැට්ටික් කරන් යන්න. හැමෝටම සුබ දවසක්. අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු එහෙනම්. ඔයාලා හොඳට වැට්ටික් කරන් යන්න.